හායි යාළුවනේ, ඔන්න අද අපි ඔයාලට ගෙනාවා රසවත් ෆෘට් සලාඩ් එකක් සාදා ගන්න ආකාරය. අපිට අවශ්‍ය වෙනවා ඇපල්, අඹ, මිදි, අන්නාසි, පේර, කොමඩු. ඇපල් කොටුවට කපා ගන්න. අඹ තැලෙන්නේ නැති වෙන්න කපා ගන්න. මිදි කපා ගනිද්දි අනිත් පළතුරු වලට වඩා හීනියට කපා ගන්නවා නම් මෙතනදි ගොඩක් හොඳයි. අන්නාසි කොටුවට කපා ගන්න. පේර කොටුවට කපා ගන්න. කොමඩු තරමක් ලොකු කෑලි කපා ගන්න ඕනේ. මුලින්ම අපි බෝල් එකට මේ විදියට කපාගත්ත අඹ ටික දාගන්නවා. මේ විදියටම හීනියට කපාගත්ත මිදි, ඇපල්, තරමක් ලොකුවට කපාගත්ත කොමඩු වගේම පේර, අන්නාසිද එක් කරගන්න. හැදුවට මදි, ලස්සනට සර්ව් කරගන්නත් ඕනේනේ. කප් එකකට අයිස් ක්‍රීම් හරි මිල්ක් මේඩ් හරි දාගන්න. අපි පැණි ටිකකුත් එකතු කරගන්නවා. රස් වගේ ඒවා උඩින් දාලා ලස්සනට ඩෙකරේට් කරගන්නත් පුළුවන්. ඔන්න අපේ ෆෘට් සලාඩ් එක දැන් ලෑස්ති..